හොඳ ග්‍රැෆික් පර්ෆෝමන්ස් වගේම ගේමින් වලට එඩිටිං වලට හොඳ පර්ෆෝමන්ස් එකක් තියෙන Ryzen 5 processor එකක් දාපු PC build දෙකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අපි බලමු මේවල ස්පෙක් එක කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි කියන්නද මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා. මේක රුපියල් 85,000යි මේ PC build එක වෙන්නේ රුපියල් 96,500යි. Hi guys, ඔන්න අපි සාදරයෙන් පිළිගන්නවා computerstore.lk අපේ YouTube channel එකට. ඉතින් මේ PC build දෙකටම අපි same specs තියෙන product තමයි use කරන්නේ. ඉතින් MSI brand එකේ A520M DDR4 motherboard එක මේකට use කරලා තියෙනවා. ඒ වගේම Gamdias brand එකේ 210 CPU cooler එකක් use කරලා තියෙනවා. ඉතින් Lexar brand එකේ 8GB DDR4 RAM එකක් එක්ක Lexar brand එකේම 256GB NVMe SSD එකක් මේකට use කරලා තියෙනවා. ඉතින් මේ PC build දෙකම power up කරගන්න Gamdias brand එකේ Aura G450 watt power supply එක use කරලා තියෙනවා. එතකොට මේ 85,000 PC build එකට අපි use කරලා තියෙන්නේ Ryzen 5 3400G processor එක. ඒ වගේම රුපියල් 96,500 PC build එකට අපි use කරලා තියෙන්නේ Ryzen 5 5600G processor එක. ඉතින් මේ PC build එකටම අපි use කරලා තියෙන්නේ Armageddon brand එකේ Triton 1 ARGB fan තුනක් තියෙන මේ කේසින් එක. ඉතින් ගේම් ගහන, එඩිටිං කරන, ඩිසයිනින් කරන ඔයාලට මේ PC build එක හොඳ ඔප්ෂන් එකක්. ඉතින් ලංකාවේ බෙස්ට්ම ප්‍රයිස් එකකට තමයි මේ PC build අපි ඔයාලට ඔෆර් කරන්නේ. ඉතින් මේ PC build වලට යූස් කරලා තියෙන ප්‍රොඩක්ට් අනුව ඔයාලට 3 years දක්වා වොරන්ටි එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපෙන් බ්‍රෑන්ඩ් නිව් PC build කරගන්න ඔයාලට 1 year free service warranty එකකුත් දෙනවා. ඉතින් අපේ ෂොප් එක තියෙන්නේ නුගේගොඩ දෙල්කඳ පරණ කෙස්බෑව පාරේ. ඉතින් ඔයාලගේ බ්‍රෑන්ඩ් නිව් PC build එක කරගන්න අපේ ෂොප් එකට එන්න අපේ ළඟ ලොකු ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් 071 68 68 900 කියන අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න අපේ computerstore.lk YouTube channel එක subscribe කරලා notification on කරලා තියාගන්න.